හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න අද ඔයාලට ලොකු ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි කියන්න යන්නේ. ඉතින් පොඩින් පොඩි දේ ඔයාලට කරන්න තියෙන්නේ පොඩි වෙලාවක් අරන් මේක රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඩොලර් 60ත් 70ක් වගේ අතර ගාණක් ඔයාලට ලබා ගන්න පුළුවන්. හරි. එතකොට මේකේ ලංකාවේ කට්ටියත් විද්‍රෝ අරගෙන තිබ්බා. ඉතින් ඒක නිසා තමයි අද වීඩියෝ එක මේ ගැන ඔයගොල්ලන්ට ගෙනාවේ. හරි. එතකොට මම ඔයාලට මේකේ රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක ඉස්සෙල්ලාම දාලා තියෙනම් පළවෙනි පින් කමෙන්ට් එකේ. ඒකෙන් ඔයාලට මේ ලින්ක් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේක බ්‍රවුසර් එකකින් ඕපන් කරගන්නවා. හරි. ඉතින් ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලේ තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක අනිවාර්යෙන් ඕල් කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා අපේ Telegram channel වලට එහෙම group වලට join වෙලා ඉන්න මම link දාලා තියෙනවා. ඒ වගේ වීඩියෝ වල description එකේ. හරි. ඔයාලට මේකේ ෆ්‍රීම ටෝකන් 1000ක් හම්බ වෙනවා. මේ KST කියන ටෝකන් 1000ක් හම්බ වෙනවා. ඒකේ වැලියු එක ගත්තොත් ඩොලර් 60ත් 70ක් අතර වැලියු එකක් වෙනවා. ඉතින් ඔයාලට ෆ්‍රීමයි මේක කරගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට රෙජිස්ටර් ෆෝම් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. පළවෙනියටම ඔයාලගේ ෆස්ට් නේම් එක දෙන්න, ඊට පස්සේ ලාස්ට් නේම් එක දෙන්න. මේවට හරි ඩීටේල්ස් දෙන්න මතක තියාගන්න. මොකද මේකේ KYC එකක් ඉස්සරහ දෙන්න පුළුවන්. ඒක නිසා මේක හරි ඩීටේල්ස් දෙන්න. ඊට පස්සේ ඊමේල් එකක් දෙන්න. ඊට පස්සේ පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ පාස්වර්ඩ් එකම මෙන්න මෙතනට දෙන්න ආයේ. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට රෙෆර් කෝඩ් එක බලා ගන්න පුළුවන්. ඔයාලා ලින්ක් එකෙන් ආවනම් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට I am not robot කියන එක අන්තිමට ෆිල් කරගන්න තියෙනවා. මෙන්න මෙතන මෙන්න මේ විදිහට ඒක ෆිල් කරගන්න මෙතන ටච් කරලා ඊට පස්සේ ඔයාලට මේ විදිහට create account ගියාම account එක create කරගන්න පුළුවන්. හරිද? මේ විදිහට ඔයාලා මෙතන create button එක click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට එනවා ඔයාලට message එකක්. මෙන්න මේ විදිහට ඔයාලගේ email එකට mail එකක් යවුවා කියලා අනේ mail එක ඔයාලා open කරගන්න ඕන. ඉතින් දැන් ඔයාලට මේ විදිහට mail එකක් නැත්තම් මෙන්න මෙතන Telegram කෙනෙක්ගේ Telegram එකේ admin කෙනෙක්ගේ username එකක් දාලා දෙනවා. ඒක Telegram එකේ search කරලා ඔයාලට යාට message කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ link එක ඔයාලට ගෙන ගන්න පුළුවන් ඔයාලගේ email එකට. හරිද? ඉතින් ඊට ඉස්සෙල්ලා email එකට ගිහින් බලන්න spam folder එකේ, ඒ වගේම primary folder එකේ, ඒ වගේම promotion folder වල අනිවාර්යයෙන්ම ඔක්කොගෙම folders වල බලන්න ඒ තුනේම email එකක් ඇවිල්ලා තියෙනවද කියලා. හරි. ඉතින් ඒ වගේම මේකේ support එකක් තියෙනවා. පැය 24ම ඔයාලට contact කරගන්න පුළුවන්. හරි. ඔන්න දැන් මට නම් මේකේ මේ විදිහටම මෙතෙන්ටම ඇවිල්ලා තියෙනවා mail එක. එතකොට ඔයාලගේ මෙහෙම මෙතන නැත්තම් ඔයාලට මෙන්න මෙතන ඉරිතුන ක්ලික් කරලා මෙන්න මේ promotion කියන එකේ බලන්න පුළුවන්. හරිද? ඒකෙත් නැත්තම් ඔයාලට මෙන්න මේ විදිහට spam folder කියලා එකක් තියෙනවා. අන්නේ spam folder එකේ බලන්න පුළුවන්. හරිද? මෙන්න මේ විදිහට. මෙතනත් ඔයාලට ඒක නැත්තම් මම අර කිව්ව username එකට Telegram එකේ message එකක් දාන්නයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට check කරලා බලන්න අනිවාර්යෙන්. නැතිම වුණොත් තමයි මේ විදිහට message එකක් දාන්න ඕන. හරි. දැන් ඔයාලා මෙන්න මේ විදිහට ආපු email එක open කරගන්න. open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට link එකක් බලා ගන්න පුළුවන්. අන්නේ link එක ඔයාලා browser එකකින් open කරගන්න ඕන. හරි. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් ඔයාලගේ මෙන්න මේ විදිහට account එකට login වෙනවා. ඒ link එකෙන් ආවට පස්සේ ඔටෝම login වෙනවා. හරි. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ විදිහට එකක් ආවොත් මේක close කරලා දාන්න. ඉතින් ඔන්න ඔයාලට token 1000ක් ඔයාලගේ account එකට හම්බෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මේකේ ඔයාලගේ wallet එකකට add කරගන්න පුළුවන්. මෙන්න මෙතන contract address එක තියෙනවා. ඒකෙන් search කරලා add කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට මෙන්න මේකේ මේ විදිහට white paper තියෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට Telegram group තියෙනවා, Twitter තියෙනවා. ඒවට සම්බන්ධ වෙන්න අනිවාර්යයෙන් මේ Telegram එකට එහෙම සම්බන්ධ වෙන්න. ඒකේ මෙයාලා update දානවා. ඒක නිසා ඒකට සම්බන්ධ වෙන්න. හරි. එතකොට මම මෙන්න මේ විදිහට මේකේ white paper එක මේ විදිහට ගත්තොත් ඔයාලට පෙන්වන්න මේක ඔයාලට download කරගන්න පුළුවන්. මේ විදිහට ඊට පස්සේ open කරගන්න පුළුවන්. හරි. මේ විදිහට මේ තියෙන white paper එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක දාන්න කට්ටිය කියවලා බලන්න පුළුවන් මේකේ තියෙන ඒවා.
ඉතින් මේ විදිහට මෙන්න මේ විදිහට මේක කියවලා බලන්න පුළුවන් road map එක එහෙම මේ තියෙන්නේ road map එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට airdrop තියෙනවා. ඒ වගේම මේකේ ඉස්සරහදී ඔයාලට ලොකු profit එකක් ලබා ගන්න පුළුවන් වෙයි. මේකේ තව දවස් 2යි මතක තියාගන්න මේක withdraw enable වෙන්නේ. තව දවස් 2ක් දවසක් වගේ තමයි තියෙන්නේ මේක withdraw enable වෙන්න. හරි දැන් ඔයාලට මේ විදිහට පල්ලෙහාට ගියාම තව details බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලගේ referral link එක copy කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් level ගානකට මේ විදිහට ඔයාලට referral ගෙන් refer කරොත් ඔයාලට මේ විදිහට token හම්බ වෙනවා. එතකොට මම ඔයාලට දැන් පෙන්නන්නම් මේකේ live price එක. මේකේ මේ විදිහට PancakeSwap එකට යනවා. මෙන්න මෙතන මම click කරලා හරි මේ විදිහට මම මෙතන import කරගන්නවා මේ token එක. හරි ඊට පස්සේ ඔයාලට BSDT මෙතන select වෙලා ඇති. මේක මම මේ විදිහට දාගෙන මෙතන 1000ක් කියලා දාගන්නවා. ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ KST token 1000ක් කියන්නේ දැන් live price එක මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. USDT 64ක් වගේ value එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් ඉස්සෙල්ලා නම් 70 ගානක value එකක් තිබ්බා. දැන් පොඩ්ඩක් බහැලා ආයේ පොඩ්ඩක් up වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේක ඔයාලට ඔයාලගේ wallet එකටම ලබා ගන්න පුළුවන්. trust wallet එකට bitkeep ඔයාලා use කරන personal wallet එකකම ලබා ගන්න පුළුවන්. මතක තියාගන්න exchange වලට තාම ඔයාලට ලබා ගන්න බෑ. හරි ඔයාලට මේකේ තව පල්ලෙහාට ආවම තව මේකේ විස්තර බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ICO withdraw එක enable වෙනවා. තව දවස් 2කින් වගේ. ඉතින් මේ airdrop එක ඒ වෙනකොට ඉවර වුණොත් අපරාධය. ඒක නිසා හැමෝටම කියන්න තියෙන්නේ මේක ඉක්මනින් කරගන්න කියලා වීඩියෝ එක දැක්ක ගම. වගේම යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න නොදන්න යාළුවොත් ඇති. හරි. එතකොට ඔයාලා මේකේ account එකේ තව හදා ගන්න ඕන දෙයක් තියෙනවා. මෙන්න මෙතන ඉරි තුනක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට profile icon එක බලා ගන්න පුළුවන්. අන්න ඒක ඔයාලා click කරගන්න. ඒක click කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට Google Authenticate code එක මේකට enable කරගන්න තියෙනවා. මේකේ security එක හදා ගන්න තියෙනවා. හරිද? එතකොට ඔයාලගේ මේ Google Authentication app එක නැත්තම් මෙන්න මේ විදිහට App Store එකෙන් හරි Play Store එකෙන් හරි ඔයාලට ඒක download කරගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා download කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට පල්ලෙහාට යන්න. පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ QR code එක හෝ මෙන්න මෙතන key එකක් තියෙනවා. අන්නේ key එක copy කරගෙන හෝ ඔයාලට ඒ Google Authenticator app එකට ගිහිල්ලා මේක setup කරගන්න පුළුවන්. එතන මම කියලා දෙන්නම්. හැබැයි ඔයාලට screen එක කළු පාට වෙයි. හොඳින් අහගන්න මම කියන දේ app එකට යනකොට. මොකද screen එක කළු පාට වෙන්නේ ඒකේ තියෙන security එක නිසා. හරිද? එතකොට දන්න අය කරගන්න මේක දන්න අය මම නොදන්න අයට කියලා දෙන්නම් කොහොමද එතන step ටික යන හැටි. ඔයාලා ඒක අහගෙන ඉඳලා ඒ app එකෙන් ඒක හරියට කරගන්න. හරි. ඉතින් ඔයාලගේ මෙන්න මෙතන key එක copy කරගන්න. මෙන්න මෙතන තියෙන key එක copy කරගන්න. touch කරන් හිටියා මේක copy කරගන්න පුළුවන් ඔයාලට. හරි දැන් මම මේ app එක open කරගන්නවා. ඉතින් දැන් ඔයාලට screen එක කළු පාට වෙයි. මම කියන දේ හරියට අහගන්න. හරි. දැන් ඔයාලට මෙතන app එක open කරගත්තට පස්සේ යටම ඇති ධන ලකුණක icon එකක්. හරිද? අන්නේ ධන ලකුණ click කරාම ඔයාලට පළවෙනි option එක තියෙන්නේ QR code එක scan කරන්න. ඔයාලට ඒකෙනුත් යන්න පුළුවන් කියලා ඉමෝන් නම්. එහෙම නැත්නම් මම මේ දෙවෙනි ක්‍රමයට ඔයාලා යන්න අර copy කරගත්ත key එක දැන් setup කරගන්නයි යන්නේ. දැන් මේ විදිහට ධන ලකුණ click කරලා මේ දෙවෙනි option එක enter a setup key මේක තියෙන enter a setup key කියලා දෙවෙනි option එක. අන්න ඒක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ උඩින්ම ඔයාලට එනවා මේකේ name එක සඳහන් කරන්න. ඔයාලට කැමති name එකක් දෙන්න පුළුවන්. මම KST කියලා දෙනවා. හරි. KST කියලා දීලා දෙවෙනියට තියෙනවා key එක. ඔයාලා copy කරගත්ත key එක add කරගන්න. මෙන්න මෙතන මේ විදිහට copy කරගත්ත එක paste කරගන්න. paste කරගත්තට පස්සේ අනිත් මුකුත් හදන්න දෙයක් නැහැ. ඔයාලට මෙන්න මෙතන add button එක click කරගන්නයි තියෙන්නේ. හරි. ඒ add button එක click කරගත්තට පස්සේ ඔයාලට දැන් එතන ඒ app එකේ generate වෙනවා code එකක් විනාඩි 30ට වගේ තප්පර 30ට වගේ එන්නේ code එක අර අතෙන්ට ගිහිල්ලා paste කරන්න ඕන. මේ මෙතන
රවුම යන්න ඉස්සෙල්ලා. දැන් මම මෙන්න මෙතන මේක paste කරගන්නවා. මේ විදියට. ඊට පස්සේ මෙන්න මෙතන enable කියන එක click කරගන්න. හරි. දැන් ඔන්න හරි. ඔයාලට මෙන්න මේ විදියට කොළ පාටින් updated කියලා වැටෙනවා නම් ඒක හරි. ඊට පස්සේ තව option එකක් මෙන්න මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාලගේ address එක. ඔයාලගේ wallet එකේ address එක තමයි මෙන්න මෙතන දාන්න ඕන. TRC20 සහ BSC address එක BB20 address එක. මේකේ අනිත් details හරිද කියලා බලන්න first name එක last name එක ඒව හරිද කියලා බලන්න. එතකොට මේ address ඔයාලට ඔයාලගේ trust wallet එක bitkeep එක safewell ඒ වගේ personal wallet exchange වල නෙමෙයි Binance Bybit ඔය වගේ exchange වල නෙමෙයි ඔයාලගේ personal wallet වල address තමයි දාන්න ඕන. හරි දැන් ඔයාලා මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙතන ඔයාලගේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් trust wallet එකේ නම් add වෙලා ඇති BNB smart chain කියලා. අන්න ඒකේ address එක ගන්න ඕන ඔයාලා. ඒක තමයි BSC address එක කියන්නේ. එහෙම add වෙලා නැත්නම් ඔයාලට මෙන්න මෙතන click කරගන්න ඉරි දෙක. එහෙම click කරලා ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් BSC කියලා search කරන්න පුළුවන්. sorry Binance කියලා search කරන්න. නෑ ඔයාලට කෙලින්ම මේකේ trust wallet එකේ නම් මෙන්න මේ විදිහටම එනවා. මෙන්න මෙතන මේක add වෙලාමයි තියෙන්නේ. මෙහෙම මේක mark එක තිබ්බොත් මේක මේ විදිහට enable කරගන්න. හරිද? ඊට පස්සේ දැන් ඔයාලා මෙන්න මෙතන search කරගන්න ඕන TRX කියලා. හරිද? TRX කියලා මෙන්න මේක search කරලා මෙන්න මේකත් enable කරගන්න. මේවා නෙමෙයි මේ TRX කියන මෙන්න මේ ලාංඡනයේ තියෙන එක. ඒකත් මේ විදිහට click කරගන්න. හරි. දැන් ඔයාලා මෙන්න මෙතන මේක open කරගන්න. open කරගෙන ඔයාලා මෙන්න මෙතන මේ profile icon එක මේ විදිහට touch කරන් හිටියම ඔටෝම copy වෙනවා මේ විදිහට ඔයාලගේ address එක. එහෙම නැත්නම් මේ receive කියන එකට ගිහිල්ලා ඔයාලට මෙතනින් copy කරගන්නත් පුළුවන් මේ විදිහට. හරි. හරි දැන් ඒකයි මෙන්න මේ Tron කියන එකේ TRC20 address එකයි ඔයාලට copy කරගන්න ඕන මෙන්න මේ විදිහට. මම ඒකත් දැන් මේ විදිහට copy කරගත්තා. දැන් ඔයාලා ආයෙ site එකට යන්න ඕන. හරි දැන් මේ විදිහට ඔයාලා site එකට ඇවිල්ලා ඔයාලට මෙතන address දෙක මේ විදිහට හරියට දාගන්න. TRC20 අර Tron address එක මේ විදිහට පළවෙනි එකට දාන්න. ඊට පස්සේ BSC address එක දෙවෙනි එකට දාගන්න. එතකොට ඔයාලට මෙන්න මෙතන TRC20 නම් T අකුරෙන් පටන් ගන්නෙ BSC එක නම් OX වලින් පටන් ගන්න. හරිද? එතකොට ඊට පස්සේ ආයෙ මෙන්න මෙතන two factor කියලා එකක් තියෙනවා. අන්නේ code එක අර කලින් ඔයාලා setup කරගත්ත app එකේ තියෙනවා. අන්නේ code එක මෙතෙන්ට දීලා තමයි මේක save කරගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට දීලා මේක save දෙන්න. මෙන්න මේ විදිහට. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ මේක අප්ඩේට් වෙනවා විනාඩි 30ක් වගේ යද්දි මේක අප්ඩේට් වෙනවා කියලා මේක සඳහන් කරලා තියෙනවා. හරි. මතක තියාගන්න ඔයාලා අර QR code එකට යටින් key එක තියෙනවනේ අන්නේ key එක මතක ඇතුව හරියට කොහේ හරි අරන් තියාගන්න. මොකද ඒක ඔයාලගේ ඉස්සරහදී ඕන වෙයි security option එකේ නිසා ඒක අනිවාර්යෙන් අරන් තියාගන්න ඒ key එක ඕන වෙයි. හරි. කොහේ හරි notepad එක හරි කොහේ හරි screenshot එකක් හරි ගහලා අරන් තියාගන්න. හරි. එතකොට දැන් ඔයාලට මෙන්න මෙතන අර address ටික හරියට save කරගන්න ඕන විශේෂයෙන් නැත්නම් ඔයාලගේ මෙතන wallet එකටම මෙයාලා එවනවා. හරිද? මේ token ටික wallet එකටම එවනවා. හැබැයි මේ ඔක්කොම එවන්නේ මාස කීපයෙන් කීපයට මාසෙන් මාසෙට තමයි unlock වෙන්නේ මේක. එතකොට එයාලා එවනකොට ඒ address වලට තමයි එවන්නේ. ඒක නිසා address හරියට දාලා තියෙන්න ඕන ඔයාලා. හරි. දැන් ඔයාලා මෙන්න මෙතන දාලා තියෙන address එක මේ විදිහට copy කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලගේ wallet එකට යන්න. හරි. මේ විදිහට ඔයාලගේ wallet එකට ඇවිල්ලා මෙන්න මෙතන ඉරි දෙක ආයෙත් click කරගන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන address එක මේ විදිහට paste කරගන්න පුළුවන්. ඔයාලා copy කරගත්ත එක. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් add custom token කියලා. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන network එක select කරගන්න තියෙනවා. මෙන්න මේ BSC scan කියන එක select කරගන්න. ඊට පස්සේ ඔයාලගේ address එක මේ විදිහට මෙතන paste කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔටෝම මේ ටික වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන done කියන එක click කරගන්න. හරි. ඔන්න token එක add වුණා ඔයාලගේ wallet එකට.
හරිද? දැන් එයාලා එවනකොට මෙන්න මේ wallet එකට මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට receive වෙලා තියෙනවා. හරි. ওই ටික තමයි ඔයාලට මේකේ කරගන්න තියෙන්නේ. හරි එහෙනම් ඔන්න හැමෝම හරියට ওই විදිහටම කරගන්න මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඔයාලට අර ප්‍රශ්නයක් තිබ්බොත් Telegram group තියෙනවා ඒවට සම්බන්ධ වෙලා ප්‍රශ්න අහන්න පුළුවන් ඔයාලට මම අර කියව විදිහට Telegram group වලට එයාලගේ join වෙලා ඉන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. හැමෝටම ජය වේවා.